සිහි කරමින් බුදු හිමි දෙසු බණ දම් කඳ අහස උසට පිරිඳු බසින් පොසොන් පොහොයේ වැදගත් කම කියමි ඔබට. තරු අතරෙන් අහස් ගැබෙන් පායා එන සුන්දර සඳ පෑයුවා එදත් අහසේ සුන්දර අනුබුදු හිමි සඳ. යක්ෂ නාග දේව කියලා බෙදිලා තිබුණේ මගේ ලක්බිම. තමන් උසස් යැයි සිතමින් ජීවත් වුණේ සෑම දෙනාම. ඉර හඳ ගහ කොළට පවා වැඳුම් පිදුම් කරමින්නේ අදට වඩා හරි වෙනසක් ඒ මිනිසුන් තුළ පෙනුනේ. රටවැසියන් බොහෝ සතුටින් නිතරම කාලය ගෙවන්නේ. පොසොන් මාසේ ඒ හැම දෙනා බොහෝ සතුටින් සමරන්නේ.